අද සමාජයේ එදා සමාජය වගේ නොයි. තාක්ෂණය ඔස්සේ හඹා යමින් තමා ගැන නොසිතා දියුණුව කරා යනවා. ඉතින් මේ වගේ සමාජයක් එක්ක අපේ මුල් පුරුක් වූ ආදිවාසීන් කොහොමද ජීවත් වෙන්නේ? ඒ බොහෝ දෙනා නොසිතුවාට ඔවුන් පවසන්නේ මෙලෙසින්. අපිට මොකෝවත් සලකන්නත් අපේ බලන්න කවුරුත් නැහැ. අපේ අතේ තිබුණොත් තමයි අපේ කන්නේ බොන්නේ. එතන පාරේ එහා පැත්තට ගියොත් අපි ඔයාලා කවුද? අපිට අපේ ගෙදරට ඇයි එන්නේ? මොකටද එන්නේ? කියලා ඒ කට්ටිය අපිට අහනවා. අපිට කියන්න උත්තරයක් නැහැ ඒකට. අපි අඬාගෙන අපේ ගෙදරට එනවා. අපි ගෙදරට එනවා පයි. බස් එක නැහැ. එහෙනම් අපි රටරවලුන් තමයි අපි යන්නේ එන්නේ. එතනින් පාරේ එහා පැත්තට ගියා පස්සේ අපිට යන්න එන්න කවුරුත් නැහැ සලකන්න මිනිස්සු නැහැ අපිට. අපේ කට්ටිය අපේ පවුල විතරයි මෙතන ඉන්නේ. එතනින් පස්සේ අපිට මෙතනට ආවොත් තමයි අපේ කට්ටියමට වතුර ටික පවත් කණ්ඩ පවත් ඉල්ලන්නේ අපේ මේ ගමට ආවොත්. මිනිස්සු ආදිවාසීන්ට කොහොම සැලකුවාද? ආදිවාසීන් ඔවුන්ගේ කණ්ඩායමට බෙහෙවින්ම ආදරෙයි. කුමන කටයුත්තක් කරත් ඔවුන් එකමුතු වෙලා ඒ දේ කරන්නේ. සමහරු අධ්‍යාපනය ලබනවා. ඒ පාසල් අධ්‍යාපනයේ පමණ සීමා වෙලා නැහැ. ඒ විශ්වවිද්‍යාලය දක්වාම ඉදිරියටම යනවා. ඒ ඔවුන් ලැබූ විශාල ජයග්‍රහණයක් විදියට අපිට දකින්න පුළුවන්. අපිට කියන්න බෑ ඔවුන් වනාන්තරවල සිටිය යුතුයි, දඩයමේ ආ යුතුයි කියලා. වනාන්තරවල සිටිනවත් ඔවුන්ට වනාන්තරයක් තියෙනවද? දඩයම් කරන්නත් ඔවුන්ට ඒට අවසරයක් තියෙනවද? එයට හේතුව කුමක්ද? මේ සමගින් කොළඹ විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යා ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ඩොක්ටර් එන්.ටී.එම්. මහේෂ් මහතාගේ අදහස් අපි විමසා බලමු. මම පෞද්ගලිකව හිතනවා ගස් ටික අයිති වෙන්නේ කැමතිවරයෙකුට. සත්තු ටික තාමතිවරයෙකුට. වනජීවි දෙපාර්තමේන්තුව සහ වන රක්ෂණ දෙපාර්තමේන්තුව කියන්නේ දෙකක්. ඊට පස්සේ වෙනම උද්‍යාන වෙනම අයිති වෙනවා. මුහුදු කලාපයේ තව කෙනෙකුට අයිති වෙනවා. වනාන්තර වටේ තියෙන ඒ සංරක්ෂිත ප්‍රදේශයේ ඉඩම් අමාත්‍යන්ට අයිති වෙන්නේ. එතකොට ඒක දේශපාලනයක් තියෙනවා. එතකොට ඊළඟ ප්‍රශ්නේ තමයි අපේ රටේ මේ සුබාදහම පිළිබඳව වැරදි අවබෝධ තියෙන. දැන් අපි ගත්තොත් එහෙම ලංකාවේ මිනිස්සු සාමාන්‍ය මිනිස්සුත් එදා ඉඳලම ඔවුන්ගේ ජීවිතය තුළ සතුන් දඩයම් කරා. වැද්දන් පමණක් නෙමෙයිනේ. දැන් අද වෙනකොට ලංකාවේ තියෙන ලොකුම අර්බුදය තමයි ගොවියාට සහ සාමාන්‍ය මිනිහට මේ වනජීවීන්ගේ ගැටලුව. අලි මිනිස් ගැටුම විතරක් නෙමෙයි. වල්ලූරන්ගෙන් ගොවීන්ට වෙන හානිය, රිලවුන්ගෙන්, දඬුලෙන්නුන්ගෙන්, විශේෂයෙන් මොනරා. එතකොට අද බලන්න මම හිතන්නේ කොළඹත් මොනරු ඉන්නවා. බලන්න පුළුවන්. කොළඹ හෝමාගම පිළියන්දල පැත්තේ මොනරු ඉන්නවා. එතකොට මොනරා කියන්නේ තෙත් කලාපේ සතෙක් නෙමෙයි, වියලි කලාපේ සතෙක්. එතකොට ඒ සතා කොළඹට ඇවිල්ලා හැමතැනම අනිත් සත්තු ඉන්නවා. හේතුව තමයි පරිසරයේ සමතුලිතතාවය විඳ වැටලා. එතකොට ප්‍රමාණවත් තරම් දිවියෝ, කිඹුල්ලෝ, පොඩි හඳුන් දිවියා, කොළ දිවියා කියන සත්තු නැහැ. ඔය සත්තුන් පාලනය කරන්න විදිහකුත් නැහැ. දැන් වල්ලූරෝ වැඩි. දැන් ඉස්සර මිනිස්සු ගම්වල දඩයම් කරාවුන. ඊපස්සේ වෙන සත්තුන්වත් දඩයම් කරා ඉත්තෑවෝ, දඬුලෙන්නු. අද එහෙම කරන්නේ හේතුව තමයි අපේ රටේ එහෙම ආගමික සංස්කෘතික වශයෙන් මතවාදයක් ආවා. ඒවුන් එහෙම කරන එක හොඳ නැහැ. රජයත් ඒ ප්‍රතිපත්ති පිළිගත්තා. ඒ කියන්නේ ආන්තරයක හෝ අපේ පරිසර පද්ධතියක එක සත්ත්ව කොට්ටාසයක් වැඩි වුණොත් ඒක ප්‍රශ්නයක්. ඒතකොට එහෙම තියෙද්දි තමයි එක නීති රීති ගෙනාවේ. ඕක විතරක් නෙමෙයි පහුගිය කාලේ අපි රා කර්මාන්තයට එරෙහිව නීති රීති ගෙනාවා. දැන් අපි හිතන්නේ දඩයම් කරන එකම හින්දාම නෙමෙයි පරිසර සමතුලිතතාවය බිඳ වැටෙන්නේ. සමහරලාට වනාන්තර විනාශ කරනවා, වනාන්තර කැබලි කරනවා, දේශපාලඥයන් තමන්ගේ හිතවතුන් ගිහිලා පදිංචි කරනවා නේද? හැමතැනම කැලෑමැද්දෙන් පාරවල් දානවා නේද? එතකොට ඔන්න ඔය හින්දා තමයි එහෙම උනේ. නමුත් ඒ නිසාම සාමාන්‍යයෙන් ලංකාවේ මම එකයි කිව්වේ අවුරුද්දකට අලි 400ක් විතර මරනවා ලංකාවේ. දැන් ඊයේ පෙරේදා දෙන්නේ මැරුවා. මේ ඔය ප්‍රසිද්ධ කළු දිවියා මරා දැම්ම ළඟදී කළු කොටියා. එහෙම මරණ එකට ප්‍රශ්නයක් නැහැ. මොකද හේතුව අලි මිනිස් ගැටුමට කෝටි ගණන් සල්ලි හම්බෙනවනේ. ඒ කියන්නේ අලි මිනිස් ගැටුම හින්දා ගහන වැටට කෝටි 45ක් වියදම් කරා මේ අවුරුද්දකේ. ඒවට වෙනම වන්දි ගෙවනවා, මරුණාම සල්ලි දෙනවා. දේශපාලනික, සංස්කෘතික, ආගමික වශයෙන් අපේ ආදිවාසීන්ව පාලනයකට යටත් වෙලා වගේ නේද තේරෙන්නේ?
හැබැයි පරිසර පද්ධතියට කිසිදු හානියක් නැතුව සීමා සහිතව සතුන් දඩයම් කරන ආදිවාසීන් අසාධාරණයකට ලක් වෙලා නේද? ඕගොල්ලොඹ කොහොමද අපි දැනගන්නේ? ඕගොල්ල දෙමළනේ කතා කරන්නේ. ඒ වාගේ ප්‍රශ්න තියෙනවා මෙහෙ. ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපෙන් ඔවුන්ටද ඔවුන්ගෙන් අපටද ලබාගත හැකි මොනවද කියලා අපි හොයලා බලමුද? එතකොට අපිට පේනවා එහෙම ආදිවාසීන්ට කියලා යම් කිසි සම්මුතියින් යම් ආකාරයකට ගෝලීය වශයෙන් තිබිච්ච පිළිගැනීමක් තියෙන තැන් තියෙනවා. එහෙම නැත්නම් නමුත් ලංකාවේ මං හිතන විදිහට එහෙම නිකන් සංස්කෘතික වශයෙන් තිබුණාට නෛතික වශයෙන් උන්ට එහෙම ලොකු රැකවරණයක් නැහැ. ඉතින් ඒ නිසා මම හිතනවා අපි ඇයි ඕන්ව රැකගත යුත්තේ කියන එක අවංක චේතනාවෙන් බලන්න ඕන. ඒ කියන්නේ අපේ සංස්කෘතික හෝ පාරම්පරික සංකේතයක් හැටියට තියාගන්න නම් දැන් සිංහල අවුරුදු වලට අපි කොහෙන් හරි කිරිබත් ටිකක් කඩේකින් කැවුම් ටිකක් ගෙනල්ලා කපුරු බෝල ටිකක් දාලා ලිප ගිනිමවලවලා එහෙම සමරලා වැඩක් නැහැ නේද? වෙසක් කුඩු ටික කඩෙන් ගන්නව නම් ගවලේන අපි නිකන් සල්ලි දීලා ගන්න. ඒක එක කරන්න ඕන අපි එහෙම. ඒක ළමයි අම්මා තාත්තා එකතු වෙලා ගවලේන හදලා ගමේ මිනිස්සු එක්ක එකතු වෙලා තමයි ඒක දැනගන්නවා. ඒ සංස්කෘතියෙන් අපි එකමුතුකමක් ඇති වෙනවා. ඊළඟ පරම්පරාවට ඒක යනවා. එහෙම කරන්නේ අපි. එහෙම සැබෑ ඕනකමත් එක්ක කරනවා නම් මේ පිරිසේ හිටියට කමක් නැහැ. මොකද ඔවුන්ට එහෙමනම් ඔවුන්ට උරුමයක් තියෙන්න ඕන. ඔවුන්ට කැලේ උත්විඳීම අයිතිය තියෙන්න ඕන. ඔවුන්ට එහෙමනම් අපි වෙන් කරන්න ඕන විශාල ප්‍රදේශයක්. ඉන්දියානු ගෝත්‍රික නායකයා සියටල් වරක් ඇමරිකානු ජනාධිපති ඒබ්‍රහම් ලින්කන්ට ලිපියක් ලියනවා. මොකද දිගටම ඇමරිකානු ජනතාව සියටල් එක්ක හටන් කරනකොට The Sacred Land කියන ලිපියේ ඔහු කියනවා කොහොමද මේ අපිට ඉන්න දෙන්න අපිට මේ සබාදහම ඕන සබාදහම අපේ සහෝදරයෝ ගංගාවල් අපේ කොටසක් ජීවිතේ හරි ඒක එකපාරක් ඔය විදිහට ගොඩාක් මේ පරිවර්තනය පිළිබඳව කම්පණයටපත් වෙච්ච කෙනෙක් තමයි තිසා හමිලා ඇත්තෝ. එයාගේ අවසන් කටයුතු කරන්න කියලාත් ඔහු කියලා තිබුණේ ඔහුව මිනි පෙට්ටියකවත් තියන්න එපා. ඔහුව මොන හරි ඔය ගස් කොළන් වල ටිකක් ඔතලා ගිහිල්ලා කැලේට ගිහින් දාන්න කියලා. ඒ කියන්නේ ඒ තරම් ඔහු සබාදහමත් එක්ක සමීපව ජීවත් වෙච්ච කෙනෙක්. සමහර පාලකයෝ වැඩි ජනතාව අරන් ගිහිල්ලා ඔවුන් කරදරේ ඉන්නවා දුකින් ඉන්නවා කියලා ඔවුන්ට ගෙවල් හදලා මේව කරලා දුන්නාම එතකොට උන්ට අමාරු ඉන්න. මොකද හේතුව එතකොට දැන් එලවත් නැති මෙලවත් නැති ජීවිතයක් වාගේ. එක්කෝ මිනිස්සෙක් අතිශය පාරම්පරික ජීවිතයක් ගත කරන්න ඕනේ. එහෙම නැත්නම් නූතන ජීවිතයක් ගත කරන්න ඕනේ. මේක දෙලොවක් අතර ඉන්නවා වගේ. එතකොට අපිට ඕන වෙන්නේ වැඩි සින්දුවක් කියන්න, වැඩි නාට්‍යයක් කරන්න. වැද්දන්ගේ සින්දුවේ පොඩි කෑල්ලක් දාන්න. එහෙම නැත්නම් කැකුලිය අර භාෂාව පොඩ්ඩක් දාලා. දැන් ඉඳලා හිටලා රූපවාහිනියට වැඩසටහනකට ගෙන්නනවා. එහෙම නිකම් අපේ අවශ්‍යතාවයට පෙන්වන්න ඕන් සිටීමද ඕනේ ඔවුන්ගේ අවශ්‍යතාවයට ඕන් සිටීමද? අන්න ඒක තමයි අපි තීරණය කරන්න ඕනේ කියන එකයි මට හිතෙන්නේ. එතුමා පවසන විදියට ඔවුන්ගේ අපගේ ඇති පරතරය පුරවා ඔවුන්ගේ දැනුම කොරෝනා වසංගතයේ නැති දවසක ඔබ වෙත ගෙනීමට අපි සූදානම්. නැවත හමු වෙමු.